උද්දමනේ දැඩි බලපෑම නිසා ධීවර යාත්‍රා හිමිකරුවන්ට සිය රැකියාව සිදු කිරීමට අපහසුතාවයක් උදා වී ඇති බව බේරුවල ධීවර යාත්‍රා හිමිකරුවන් පවසනවා. ඇතැම් බහුදින යාත්‍රාවලට දින 40ක මුහුදු ගමනකදී ඉන්ධන, ආහාර, ජලය මෙන්ම අයිස් ඇතුළු දෑ සඳහා රුපියල් ලක්ෂ 25 30 අතර පිරිවැයක් දැරීමට සිදුවන බවයි ධීවරයින් පවසන්නේ. එලෙස ඈත දියඹේ ගත කරන කාලය තුල අල්ලා ගන්නා මත්ස් අස්වැන්න ගොඩවිමිට රැගෙන අලෙවි කිරීමේදී සැලකිය යුතු ලාභයක් බහුදින ධීවර යාත්‍රා හිමිකරුවන්ට ලැබෙන්නේ නැති බවයි වාර්තා වන්නේ. ධීවර අම්පන්න මිල ගණන් ඉහළ යාම, වැට් බදු දරාගත නොහැකි වීම, අත්‍යවශ්‍ය භාණ්ඩ මිල ඉහළ යාම නිසා නුදුරේදී ධීවර කර්මාන්තය වලපල්ලට යන බව ධීවරයින් පවසනවා. බහුදින ධීවර යාත්‍රා හිමිකරුවන් අද අසරණ වී ඇති ආකාරයයි මේ. එල් මිලත් එක්ක වැළුවම ධීවර රැකියාව කරන්න බැරි තත්ත්වයක් තියෙනවා. මොකද ආම්පන්න කියන්නේ අවුරුදු 3-4ක් පාවිච්චි කරනකොට සෙවීම් වෙනවා. ඒ කියන්නේ කෙලින්ම ආම්පන්න ආයි දාන්න ඕනේ. දානකොට මේ රැකියාව කරගන්න බෑ. මොකද ආම්පන්න පරණුනාම ධීවරය ආයි අපේ බෝට් වල යන්නේ නැහැ. ඒකෝ මේ ආම්පන්න වලට ගහලා දෙන වැට් එක අධික ලෙස ගහලා තියෙනවා. 28 ගත්ත දැල් 30 1,300,000කට ගන්න වෙලා තියෙනවා. බලධාරීන්ට කියන්නේ මේ ගැන හොඳට පොඩ්ඩක් කල්පනා කරලා බලලා මේ සම්බන්ධව හොඳ තීරණයක් අරගෙන මේ ශිල්ත්‍රියත් ඉදිරියට අරගෙන අපිට කැමති මේ රටේට වෙලා තියෙන ආර්ථිකය ගොඩෙන්න අපි මේකට උදව් කරනවා. අපිටත් සහන ලබා දෙන්න අපි ඒ සහන වලින් මේ රට ගන්න එළියට. දැන් ඩීසල් ලීටරයක් රුපියල් 360 ගන්නවා. ඩීසල් ලීටරයක් ගන්න මාළු කරෝ 2ක් ගන්න වෙලා තියෙනවා. හොඳ මාළු කිලෝ එකක් ගන්න රුපියල් 200 220 20000ක් අල්ලගෙන ආවා මේ රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.